can you ඔයාට පුළුවන්ද right අද අපේ පාඩම තමයි ඔයාට පුළුවන්ද කියලා ඉංග්‍රීසි වලින් අහන විදිහ can you ඔයාට පුළුවන්ද can you come ඔයාට එන්න පුළුවන්ද can you go ඔයාට යන්න පුළුවන්ද ඔයාට කරුණාකරලා පොඩ්ඩක් එළියට යන්න පුළුවන්ද can you go out please can you give me some money මට සල්ලි ටිකක් දෙන්න පුළුවන්ද can you give me a call in the evening ඔයාට පුළුවන්ද මට හවසට call එකක් දෙන්න can I get the bus from here මට පුළුවන්ද බස් එකක් ගන්න මෙතනින් can I go to Colombo මට කොළඹ යන්න පුළුවන්ද එහෙනම් අපිට can කියන පදේ පාවිච්චි කරලා ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන්ද කියන එක පුළුවන්ද කියන එක can වලින් දාලා අහන්නත් පුළුවන් අපිට පුළුවන් කියලාත් can වලින් කියන්න පුළුවන් I can මට පුළුවන් I can speak in English I can understand you මට ඔයාලා තේරුම් ගන්න පුළුවන් I can do that මට ඒක කරන්න පුළුවන් I can go මට යන්න පුළුවන් I can go to රත්නපුර මට රත්නපුරට යන්න පුළුවන් අන්න ඒ විදිහට අපිට පුළුවන්ද කියලා අපි අහන ඉංග්‍රීසි වලින් can කියන පද ඉස්සරහට දාලා අපිට පුළුවන් කියලා අපි කියනවා can වලින් I can we can අපිට පුළුවන් you can ඔයාට පුළුවන් they can ඔවුන්ට පුළුවන් නිමල් can නිමල්ට පුළුවන් ඉන්දික can ඉන්දිකට පුළුවන් ඒ විදිහට ඕනම නාම පදයකට මේ අපිට can දාලා වාක්‍ය හදා ගන්න පුළුවන් can පුළුවන් අපි can කියන පදේ නාම පද ඉස්සරහට දාලා හැදුවොත් ඒක ප්‍රශ්නයක් බවට පත් වෙනවා එතකොට can නිමල් go can නිමල් do that නිමල්ට ඒක කරන්න පුළුවන්ද can you keep your mouth shut ඔය කට වහගෙන ඉන්න පුළුවන්ද අන්න ওই විදිහට අපිට can කියන එක පාවිච්චි කරලා යම්කිසි කෙනෙක්ගෙන් පුළුවන්ද කියලා ප්‍රශ්නය අහන්නත් පුළුවන් ඒ වගේම අපිට යම්කිසි දෙයක් හෝ යම්කිසි පුද්ගලයෙකුට හෝ යම් කණ්ඩායමකට යම්කිසි දෙයක් කරන්න පුළුවන් කියන එකත් අපිට can එකෙන් කියන්න පුළුවන් එහෙනම් අපේ අද පාඩම තමයි can ඒ විදිහට අපිට වාක්‍ය හදන්න පුළුවන් මේ වාක්‍ය මේ can කියන පදයට ඒක වචන බහුවචන ભેදයක් නෑ ඕනම නාම පදයක් එක්ක මෙම can කියන පදය භාවිතා කළ හැකියි